ආයිබෝවන් ඔබට සුබ දවස. teddyscastle YouTube channel එකට ඔබ විතා ආදරෙන් පිළිගන්නවා. අපි අද හිතුවා අලුත් දෙයක් දෙමාපියොත් එක්ක එකතු වෙලා කරන්න ඕනේ කියලා. විශේෂ දරුවෙක් ඉන්නකොට නිතරම අපි හිතන්නේ අපි වෙන කෙනෙකුට දෙන්න ඕනේ, අපේ දරුවා වෙන කෙනෙක් එක්ක වැඩ කරන්න ඕනේ, ෂැඩෝ ටීචර් කෙනෙක් තියෙන්න ඕනේ. එහෙම අත්දැකීම් සහ එහෙම දේවල් විතරයි අපිට හැම වෙලෙම හිතෙන්නේ. ඉතින් මම මගේ පාසලේ ගුරුවරියක් විදිහට මේ දරුවෝ දැසන අරගෙන හවස් වෙනකන් තියාගෙන මම සහ මගේ ඉන්න සහායක ගුරුවරුත් එක්ක මම වැඩ කරනවා. හැබැයි මම හිතුවේ දැන් මේ ඉදිරියේ එන කාලය තුල නිවාඩු කාලයක් කියනවා, මේ සති දෙකක් විතරයි අපි නිවාඩු දෙන්නේ. ඒ තුල දී මේ දරුවට සමහර දේවල් දෙමාපියෝ අතින් කරන්නේ නැහැ. ඒගොල්ලෝ මිස් කරනවා, වෙන්න ඕන දේවල් හරියට වෙන්නේ නැහැ. ඉතින් අපි අද හිතුවා අලුත් දෙයක් කරන්න. දෙමාපියෝ නැත්නම් අම්මා හෝ තාත්තා මේ දරුවා රැක බලා ගන්න කෙනා අපේ පාසල තුරට අද ඇවිල්ලා අපිත් එක්ක එකතු වෙලා මේ ඇක්ටිවිටීස් ඉගෙන ගන්න යනවා. ඉතින් අපි මේක ඒ කියන්නේ ප්‍රැක්ටිකලි විදිහට දෙයක් විදිහට අද දවසේ අපේ පාසලේ අපි මේක අද සිදු කරන්න යනවා. ඉතින් මේකෙදි අපි මේන්ලි කියන්නේ විශේෂයෙන්ම අපි කරන්නේ එකක් තමයි මසාජ් කරන සිස්ටම් ටික. කොහොමද දරුවෙක්ගේ අත පාය ඇඟිලි ශරීරයේ මසාජ් කරන්නේ, සෙන්සරි කොට්ට කොහොමද යූස් කරන්නේ. ඒතර සෙන්සරි අනන ඇක්ටිවිටීස් අපි හැම එකම නෙමෙයි කිහිපයක් කොහොමද මේ දරුවොත් එක්ක කරන්නේ කියන එක මේ ක්‍රියාකාරකම් වලදී දෙමාපියන්ට කියලා දෙනවා. ඒතර ඒ පැමිණෙන දෙමාපියෝ උදෑසන ඉඳලා පාසල නිමා වෙනතෙක් අපි කරන ඩේලි රූටින් එක මේ දරුවත් එක්ක කරන්න ඕනේ. ඉතින් දැන් මම දකින දෙයක් තමයි සමහරට හරි අමාරුයි. දැන් මේ ළමයාත් එක්ක ඇතුල් වෙච්ච වෙලේ ඉඳලා අම්මට සමහර අය කන්ට්‍රෝල් කරගන්න බෑ, කෑම කවා ගන්න බෑ, ගහනවා. ඉතින් මේ දේවල් කොහොමද හදාගන්නේ? දරුවෙකුට ඒවා ඉවසගෙන කොහොමද කරගෙන යන්නේ කියන තමයි අද දවස් අපි කරන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේකට සහභාගී වෙන්න. මාත් එක්ක මේක බලන්න. එතකොට ඔයගලන්ට තේරෙයි කොහොමද මේ දේ අපේ පාසල තුළ සිද්ධ වෙන්නේ කියන එක ඔයගලන්ට බලන්න පුළුවන්.